හායි ගයිස්, ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් ඔන්න ඔයගොල්ලෝ කාලයක් තිස්සේ ආසාවෙන් බලාගෙන හිටපු වීඩියෝ එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපේ Free Fire සෙල්ලම් කරන කොල්ලෝ කෙල්ලෝ සෙට් එක වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ මං. ඉතින් ඔයාලට කාලයක් තිස්සේ තිබ්බ, ඒ කියන්නේ කාලයක් තිස්සේ කියන්නේ අපේ නංගිලා මල්ලිලාට එකේ ඉන්න ඔයාලට ඉතින් ටොප් අප් කරගන්න සල්ලි නෑනේ ඇත්තටම කතාව. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ගයිස් මේක අද මං ගෙනාපු ට්‍රික් එක සහ අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක අද ඔයාලා පුදුම වෙනවා ගයිස්. ඉතින් ඒක 100%ක් ෂුවර්. ඉතින් ගයිස් මට ඔයාලට මේක අද ප්‍රූෆ් පෙන්වන්න විදියක් නෑ. මොකද මේ වීඩියෝ එක අයින් වෙන්නත් පුළුවන් ගයිස්. ඒක නිසායි මට පෙන්වන්න බැරි. මොකද මං ඔයාලට මේක කරලා ඒකෙන් හම්බුන එක පෙන්නුවොත් එහෙම, මං ඔයාලට කමියුනිටි පෝස්ට් එකක් දාලා තියන්නම්. ඒක බලන්න. ඒක අනිවාර්යෙන් මං දානවා. ඊට අමතරව මේක අනිවාර්යෙන්ම try කරලා බලන්න ගයිස්. 100%ක්ම වැඩ කරනවා. හරිද? ඉතින් මං ඔයාලට මේ වීඩියෝ එක මුල ඉඳන් අවසානයත් එක්ක බලන්න කියලා මතක් කරනවා. මොකද ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන ඒ පිළිවෙලට කරන්න. ඒ පිළිවෙලට කරොත් ඔයාලට ෆ්‍රී ඩයමන්ඩ් අරගන්න එක 100%ක්ම ෂුවර්. හරිද ගයිස්? එහෙනම් වැඩි කතා බහක් නෑ. අද අපි යමු වීඩියෝ එකට. හරි ගයිස්, ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන නැත්නම් මගේ YouTube channel එක ඇතුළට එන්න. රයිට්. කැමති නම් subscribe කරන්න, ඒක මට ප්‍රශ්නයක් නෑ. ඔයාලගේ like එක වටිනවා මට. රයිට්. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ගයිස්, මෙන්න මේ උඩ තියෙන, ඩොට් තුන තියෙන මෙන්න මේ ඩොට් තුන ක්ලික් කරන්න ගයිස්. මම මේ ක්ලික් කරන, මෙහෙම ක්ලික් කරාට පස්සේ ගයිස් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා about channel කියලා. රයිට්. මගේ channel එක ඇතුලේ, ඉරි කැලි මේ ඩොට් තුන ක්ලික් කරන්න, about channel තියෙනවා මෙන්න මේක ටච් කරන්න. රයිට්. මේක ටච් කරාට පස්සේ ගයිස් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා URL එකක්. රයිට්. මෙන්න මේ URL එක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. රයිට්. මම මේ විදිහට මගේ එකේ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ගයිස් ඔයාලව මෙන්න මේ විදිහට මේ වගේ පේජ් එකකට අරගෙන එනවා. මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට. රයිට්. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ තමයි ඔයාලට ඕන මැජික් එක සිද්ධ වෙන්නේ. රයිට්. ඔයාලට ෆ්‍රී ඩයමන්ඩ් හැමදේම ලබා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා. රයිට්. මුලින්ම කරන්න ඕනේ අපි මේ සයිට් එක රෙජිස්ටර් වෙන්න ඕනේ ගයිස්. ඉතින් මම මේ මෙතන පල්ලෙහා තියෙන ඔයාලගේ, මෙතන වැඩ කරන ඕනෑම ෆෝන් නම්බර් එකක් මෙතන ටයිප් කරන්න ගයිස්. මම මෙතන මගේ නම්බර් එක ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මං ඉස්සරහට යනවා ඊළඟ ස්ටෙප් එකට. ගයිස් මෙතන ඔයගොල්ලන් වැඩ ගන්න නම්බර් එක ටයිප් කරලා පල්ලෙහා තියෙන get, button එක, ක්ලික් කරන්න. ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එකට යනවා. මම මගේ නම්බර් එක ගහලා ඉස්සරහට එනවා. හරි ගයිස්, මම මෙතනට, නම්බර් එක දීලා ඇවිදින් තියෙන්නේ. ඉතින් ඔයාලා ඒ දුන්න නම්බර් එකට, OTP එකක් එනවා. ඉතින් ඒක හරියටම බලාගෙන මෙතන ටයිප් කරගෙන ඔයා කොපි කරගෙන පේස්ට් කරනවා. හරි. ඔයා කැමති විදිහකින් මෙතන ටයිප් කරන්න. මම මෙතන මගේ කෝඩ් එක ටයිප් කරලා පල්ලෙහා තියෙන verify OTP කියන බටන් එක ක්ලික් කරනවා. හරි ගයිස්, මම මේ විදිහට, verify OTP කියන ක්ලික් කරනවා. ගයිස් ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ වගේ පේජ් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගයිස්, ඉස්සෙල්ලම, ඉතින් මේක ගේම් එකක් ඔයාලට පොඩි ගේම් එකක් සෙල්ලම් කරලා තමයි, මේකේ, ඔයගොල්ලන්ට, ඩයමන්ඩ් රිවෝඩ් ක්ලේම් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට, ඉතින් මේකේ තියෙන, වාසිය තමයි ගයිස්, ඔයාලට ගේම් එක සෙල්ලම් කරන්න නැතුව ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට, මේකේ, ඩයමන්ඩ් 10ක් අපිට ක්ලේම් කරගන්න පුළුවන්. රෙජිස්ටර් වුණාට පස්සේ එයාලා බෝනස් එකක් විදියට අපිට, 10ක් දෙනවා ක්ලේම් කරගන්න. ඉතින් ඒක තමයි තියෙන්නේ මේකේ වාසිය. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා ක්ලේම්, කියලා බටන් එකක්. මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ වගේ තැනකට අරගෙන යනවා. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන ඔයගොල්ලන්ගේ, Free Fire ID එක මෙතන, ටයිප් කරගන්න. ඉතින් මේක සම්පූර්ණ, මේක සියයට සියයක් මේ ලීගල් එක හින්දා ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් බෑන් වෙන්නේ එහෙම කේස් මුකුත් නෑ මේකේ. රයිට්. ඒක මම මුලින්ම මතක් කරන්න ඕනේ. එහෙම මුකුත් ඇකවුන්ට් බෑන් වෙන්නේ එහෙම කේස් මුකුත් නෑ. ඉතින් ඔයාලා බය නැතුව මෙතන ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් ID එක මෙතන ටයිප් කරලා මෙතන තියෙනවා, ගයිස් ක්ලේම් කියලා, බටන් එකක් මෙන්න මේ ක්ලික් කරන්න තියෙන්නේ. රයිට් ගයිස්, ඉතින් ගයිස් මම මේ දැන්වත් මේ මං රෙජිස්ටර් වුණ නම්බර් එකට, මං මේකේ ක්ලේම් එක අරගෙන තියෙන්නේ. ඒක නිසා මට ආයෙත්, ගන්න බෑ. හැබැයි ඔයගොල්ලන්ගේ, තව නම්බර්ස් තියෙනවා නම් ඔයාලට ඒ වගේනුත් try කරලා, ඔයගොල්ලන්ට ඩයමන්ඩ්ස් අරගන්න පුළුවන්. ගෙදර අයගේ නම්බර්ස් වලින් තියෙනවා නම් රෙජිස්ටර් වෙලා ඔයගොල්ලන්ට මේකේ, ඒක තමයි මං කියපු බෝනස් ටිප් එක. අනිත් එක තමයි ගයිස්, මේකේ, තව ඒගොල්ලන්, දීලා තියෙනවා මේකේ ගේම් එක තියෙනවා ගයිස්. ඒක මං ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරන විදිය, මං හෝම් එකට ගිහිල්ලා පෙන්නන්නම්. ගයිස්, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා, ඩවුන්ලෝඩ් කියලා මේගොල්ලන්ගේ ඇප් එක තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ ගේම් ඇප් එක ඔයගොල්ලන්ට මෙතනින්, මෙහෙම ක්ලික් කරලා ඔයගොල්ලන්ට මෙතනින් මෙහෙම, ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන්ටවත් මං ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා. ඔයගොල්ලොත්, ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ගයිස් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ, ඇප් එකක් බලා ගන්න පුළුවන්.. ඉතින් මේ ඇප් එක මෙහෙම ඕපන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඇතුළට ලොග් කරගන්නවා. ඉතින් ඔයාලා අර වෙබ්සයිට් එකේ දුන්න රෙජිස්ටර් වුණ නම්බර් එක තියෙන ඒ නම්බර් එකම මෙතන මේ ඔයගොල්ලන්ගේ පළවෙනි පාරට මේ ඇප් එක ඕපන් කරද්දී නම්බර් එක ටයිප් කරන්න දෙනවා. ඒ නම්බර් එක ටයිප් කරලා ඉස්සරහට යන්න. ඊට පස්සේ දැන්ටමත් ඔයාලා රෙජිස්ටර් වෙලා නිසා ඔයගොල්ලෝ ඔල්රෙඩි මේක ඇතුළට රෙජිස්ටර් කරගන්නවා. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ගයිස් මේ මෙතන තියෙනවා මේගොල්ලන්ගේ ටයිම් චැලෙන්ජ් එකක්. ඉතින් මේකේ තමයි අපේ මැජික් එක සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අපිට ඕන එක හම්බෙන්නේ මෙන්න මේකේ. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ගයිස් මේගොල්ලන්ගේ ටයිම් එකක් අපිට දෙනවා. ඒ තප්පර ගණන් කවුන්ට් කරනවා. ඒ ටයිම් එක ඇතුළත අපි ඒගොල්ලන්ගේ ලෙවල්ස් ටික කම්ප්ලීට් කරොත් අපිට හම්බෙනවා ගයිස් ස්පින් එක. මේ ස්පින් එක ඇතුලේ Free Fire reward තියෙනවා. ෆ්‍රී ඩේටාත් තියෙනවා ගයිස්. ඔයගොල්ලන්ට ඕන නම් ඩේටා ලබා ගන්නත් පුළුවන් කැමති නම්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට Free Fire එකට ඩයමන්ඩ් ටොප් කරගන්නත් පුළුවන්. ඉතින් ගයිස් මේගොල්ලන්ගේ නෝමල් ගේම් ප්ලේ එක තියෙනවා. ඒකටත් ගිහිල්ලා ගයිස් මේ විදියට ඔයගොල්ලන්ට මේගොල්ලන්ගේ ලෙවල්ස් තියෙනවා. ඉතින් මේකේ සාමාන්‍ය ලෙවල් 30න් විතර වගේ මේගොල්ලන්ගේ ඒ කියන්නේ මේ පොයින්ට් ඔයාලට පේනවා මේ මෙතන පොයින්ට් මේ තියෙන මේ පොයින්ට් ටික ඔයගොල්ලන්ට ගයිස් කලෙක්ට් කරගෙන ඔයගොල්ලන්ගේ Free Fire account එකට ඒ කියන්නේ කන්වර්ට් කරගන්න පුළුවන් ඩයමන්ඩ් විදියට. ඩයමන්ඩ් විදියට කලෙක්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ගයිස් ඒකත් ඔයගොල්ලන්ගේ account එක ටොප් අප් කරගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඊළඟට පුළුවන් ඔයගොල්ලන්ට ගයිස් මෙන්න මේ ටයිම් චැලෙන්ජ් එක. ඉතින් මම ඔයගොල්ලන්ට ඒක කරලා පෙන්නන්නම්. මේ විදිහට මං ටක් ගාලා ටයිම් එක කවුන්ට් වෙනවා. ඒක නිසා මං ටක් ගාලා මේගොල්ලන්ගේ මේ ගේම් එක ප්ලේ කරලා පෙන්නන්නම්. රයිට්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ගයිස් මේක try කරලා බලන්න. මේක සුපිරිම පට්ටම මෙතඩ් එකක්. ඔන්න මෙන්න මේ ස්පින් එක තමයි මං ඔයගොල්ලන්ට කිව්වේ ගයිස්. ඉතින් මේක ඔයගොල්ලෝ ස්පින් කරන්න. පස්සේ ගයිස් ඔයගොල්ලන්ට මේක ස්පින් වුණාට පස්සේ ඔයගොල්ලන්ට හම්බෙනවා. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට මේක ස්පින් එක කැරකුණාට පස්සේ ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. මේකෙන් හම්බෙනවා. ඒ කියන්නේ අපිට රීලෝඩ් අරගන්නත් පුළුවන්, ටොප් අප් කරගන්නත් පුළුවන්. ඉතින් ගයිස් ඔය විදිහට තමයි මේකේ ප්‍රොසෙස් එක තියෙන්නේ. ඉතින් ඔය විදිහට කරලා ලේසියෙන්ම ඔයගොල්ලන්ට මේකේ ටොප් අප් කරගන්න පුළුවන්. ඉතින් ගයිස් ඔයගොල්ලන් ඉතින් මං අර කියපු බෝනස් ටිප් එක යූස් කරන්නත් පුළුවන්. මේ ට්‍රික් එක යූස් කරලා ඔයගොල්ලන්ට ඩේලි ගේම් එක සෙල්ලම් කරන ගමන් ඉතින් මේකෙන් ටොප් අප් කරගන්නත් පුළුවන් ගයිස්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න. ඉතින් සුපිරිම මෙතඩ් එකක් මේක ගෙනාවේ. එහෙනම් ගයිස් චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරන ගමන් තවත් දවසක මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හමු.